ආයිබෝන් ඔන්න Redmi 14C ස්මාර්ට්ෆෝන් එක නිල වශයෙන් ලංකාව රිලීස් වුණා. ඉතින් ඔයාලට මතක ඇති 2024 අවුරුද්දේ පළවෙනියටම Redmi සමාගම රිලීස් වෙච්ච ස්මාර්ට්ෆෝන් එක තමයි Redmi 14C කියන ස්මාර්ට්ෆෝන් එක. ඉතින් ඒ ස්මාර්ට්ෆෝන් එකේ අප්ග්‍රේඩඩ් version එක විදිහට මෙන්න මේ Redmi 14C එක මේ වෙනකොට ලංකාවේ මිලදී ගන්න පුළුවන්. මේකේ variant තුනක් ලංකාවේ මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. 4GB 128GB version එක රුපියල් 37999ක් 6GB 128GB variant එක රුපියල් 41999ක් වගේම 8GB 256GB variant එක රුපියල් 45999කට එහෙම නැත්නම් රුපියල් 46000කට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මග ළඟ තියෙන මේකේ 8GB variant එක. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක මොන වගේද? එහෙම නැත්නම් මෙන්න මේ Redmi 14C එක. ඇත්තටම මේ price එකට වටිනවද කියලා අද අපි මේ වීඩියෝෙන් කතා කරමු. වීඩියෝ යන්න කලින් ඔයා තාමත් SL Section YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක subscribe button එක click කරලා මාව subscribe කරන්න අමතක කරන්න එපා. මොකද මගේ videos බලන අයගෙන් ගොඩාක් අඩු ප්‍රමාණයක් තමයි මාව subscribe කරලා බලන්නේ. ඉතින් මගේ පුංචි ඉල්ලීමක් තියෙනවා. වීඩියෝ එක බලනවා නම් subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි වැඩි කතා නැතුව බලමු මෙන්න මේ Redmi 14C smartphone එක මොන වගේද කියලා. හොඳයි එකට මේ ස්මාර්ට්ෆෝන් එක අපි අන්බොක්ස් කරලා බලමු බොක්ස් එක ඇතුලේ මොනවද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. මේකෙත් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ Redmi 13C එක හා සමාන බොක්ස් එකක් බලා ගන්න පුළුවන්. උඩින් Gen X ස්ටිකර් එක බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ මේ ෆෝන් එක මිලදී ගන්නවා නම් අනිවාර්යෙන් බලන්න මේ Gen X ස්ටිකර් එක තියෙනවද කියලා. මොකද Gen X ස්ටිකර් එක තියෙන එක තමයි ලංකාවට නිල වශයෙන් එන ස්මාර්ට්ෆෝන් එක සහ අවුරුද්දක වගේම කාලයක් තියෙන්නේ. ඒ වගේම TRCSL approve එක තියෙන්නේ. මෙන්න මේ Gen X නිල වශයෙන් ගෙනෙන ස්මාර්ට්ෆෝන් එකට තියෙන නිසා මෙන්න මේ TRCSL approve එක තියෙනවද කියලා බලන්න අමතක කරන්න එපා. ඒ වගේම තවත් Redmi 14C කියලා බලා ගන්න පුළුවන් box එකේ වගේම මේකේ main specifications කීපයක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම device එක unbox කරගත්තු ගමන් අපිට මුලින්ම device එක බලා ගැනීම හැකියාවක් තියෙනවා. ටිකක් ලොකු device එකක්. ඊට අමතරව extra box එකක් බලා ගන්න පුළුවන්. මේ extra box එකේ SIM ejecting tool එක, paperwork, TPU case එක බලා ගැනීම හැකියාවක් තියෙනවා. කලින් ආපු 13C එක අපිට back cover එකක් බලා ගන්න හම්බුනේ නැහැ. හැබැයි මෙන්න මේ 14C එකට අපිට silicon back cover එකක් එහෙම නැත්නම් TPU case එකක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඊට අමතරව 33 watt fast charging adapter එක වගේම type C cable එකක් මෙන්න මේ box එක ඇතුලේ බලා ගැනීම හැකියාවක් තියෙනවා. කොහොම නමුත් සම්පූර්ණ package එකක් box එක ඇතුලේ බලා ගන්න පුළුවන්. ඉතින් දැන් අපි කතා කරමු මෙන්න මේ Redmi 14C smartphone එක නැත්නම් මගේ ළඟ තියෙන මේ Redmi 14C smartphone එක මොන වගේද කියලා. මේ ස්මාර්ට්ෆෝන් එක අතර ගත්තම මේ ස්මාර්ට්ෆෝන් එක ටිකක් ලොකු device එකක් විතර හඳුනන්න පුළුවන්. එහෙම නැත්නම් අර කලින් රිලීස් වෙච්ච Redmi device වලට වඩා ටිකක් ලොකු device එකක් විදිහට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක හඳුනන්න පුළුවන්. ඒ වගේම මගේ ළඟ තියෙන මේකේ black color එක එහෙම නැත්නම් midnight black color එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් එක වලට ලංකාවේ මේ වෙනකොට තියෙන ඕනම color එකකින් ලෙදී ගැනීම හැකියාවක් තියෙනවා. කොහොම නමුත් midnight black එකේ back එක සම්පූර්ණයෙන්ම glass protection එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒකත් ගොඩාක් හොඳයි කියන්න පුළුවන්. මොකද මේ price එකට අපිට ඇත්තටම glass protection තියෙන ස්මාර්ට්ෆෝන් ගොඩාක් අඩුයි හොයාගන්න. ඉතින් මේකෙත් ඉතාමත් හොඳ මට්ටමේ back එකේ glass panel එකක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම අර green smartphone එක gram 207ක් වගේ බරයි. හැබැයි midnight black color එකෙන් තියෙන smartphone එක gram 211ක් වගේ බරක් බලා ගන්න පුළුවන්. කොහොම නමුත් මේකේ black color එකෙත් පුංචි dust එක වගේ බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒකත් ඉතාමත් අමුතු ලස්සනක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා සහ කැමරා setup එක ටිකක් ලොකුවට බලා ගන්න පුළුවන්. හරියට 14 Ultra series එක හා සමාන තමයි මේක කැමරාවල් ඩිසයින් කරලා තියෙන්නේ. ඒක ටිකක් ලස්සන ඩිසයින් එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක through බලා ගන්න පුළුවන්. ඒ වගේම device එක උඩ අත පැත්තේ 3.5mm audio port එක බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම වම් අත පැත්තේ 3 card slot එක බලා ගන්න පුළුවන්. මේකට SIM දෙකක් එක්ක micro SD card එක එකපාර පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම පහලින් main microphone එක Type C port එක වගේම main speaker එක බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම දකුණු අත පැත්තේ තමයි volume rocker එක වගේම power key එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ power key එකටම මේකේ fingerprint sensor එකක් add කරලා තියෙනවා. ඉතින් මේ fingerprint sensor එකත් මේ price එකත් එක්ක සාපේක්ෂව බලද්දී කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතාමත් හොඳ speed එකකින් unlock වෙනවා. ඒ වගේම face unlock පහසුකමක් තියෙනවා. ඉතින් මෙන්න මේ face unlock පහසුකම් ඉතාමත් ඉක්මනින් unlock වෙන face ID එකකුත් මෙන්න මේ smartphone එකේ බලා ගන්න පුළුවන්. ඉතින් security පැත්තත් කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම device එකේ design එකටත් හොඳ design එකක් විදිහට මේ smartphone එකේ හඳුන්වන්න පුළුවන්. මේ ස්මාර්ට්ෆෝන් එක අන්බොක්ස් කරද්දී මම කිව්වා මේ ස්මාර්ට්ෆෝන් ටිකක් ලොකු ඩිවයිස් එකක්. ඉතින් ඒ නිසා මෙන්න මේකේ ඉතාමත් ලොකු ඩිස්ප්ලේ එකක් අපිට එක්ස්පීරියන්ස් කරගැනීමේ හැකියාවක් තියෙනවා. මේ ස්මාර්ට්ෆෝන් එක අඟල් 6.8ක HD+ 120Hz refresh rate එකක් තියෙන IPS ඩිස්ප්ලේ එකක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අඟල් 6.8 කියන්නේ ආසන්න වශයෙන් අඟල් 6.9ක ඩිස්ප්ලේ එකක්. ඉතින් මේ වගේ ඩිස්ප්ලේ එකක් ඉතාමත් ලොකුයි. හරියට ගේම් එකක් ගහනකොට අත් දෙකම එක්කවකොට ටිකක් ලොකු ඩිස්ප්ලේ එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක එක්ස්පීරියන්ස් කරගන්න පුළුවන්.
පුළුවන්. ඉතින් ඒ නිසා ඉතාමත් ලොකු ඩිස්ප්ලේ එකක් මේකේ තියෙනවා කියලා කියන්න පුළුවන් සහ මේකේ 120 Hz refresh rate එකක් බලා ගන්න පුළුවන්. ඉතින් 120 Hz refresh rate එක ඉතාමත් හොඳ ස්මූත් එකක් මට බලා ගන්න පුළුවන් වුණා. සාමාන්‍යයෙන් HD+ panel එකත් එක්ක සාපේක්ෂව බලද්දී ඉතාමත් හොඳ ස්මූත් එකක් මෙන්න මේ 120 Hz refresh rate එක බලා ගන්න පුළුවන්. ඒ වගේම IPS display එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ගොඩක් හොඳ true color experience එකක් මේ display එක through මට බලා ගන්න පුළුවන් වුණා. විශේෂයෙන්ම YouTube එකේ වීඩියෝ එකක් බලනවා නම් ඒ වගේම movie එකක් වගේ බලනවා නම් ඉතාමත් හොඳ color එකක් මේකේ බලා ගන්න පුළුවන්. කොහොම නමුත් රුපියල් 50000ට වඩා අඩු price range එක අපිට full HD+ displays බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. කලාතුරකින් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. නමුත් මේක HD+ panel එකක් වුණත් ඉතාමත් හොඳ font view එකක්. ඒ වගේම ඉතාමත් හොඳ sharpness quality එකක් මෙන්න මේ ඩිස්ප්ලේ එකේ මට බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම 450 nits එකක් මේ ඩිස්ප්ලේ එකේ බලා ගන්න පුළුවන් සහ 600 nits peak time brightness level එකකුත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඉතාමත් හොඳ brightness level එකක් මට මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වුණා. ඉතින් අර තදවක වුණත් පාවිච්චි කරන්න පුළුවන් මට්ටමේ හොඳ ඩිස්ප්ලේ එකක් මේකේ තියලම කියලා කියන්න පුළුවන්. මොකද මේ ප්‍රයිස් එක ගන්න පුළුවන් මම දැක්ක ඉතාමත් ලොකු ඩිස්ප්ලේ එකක්. ඒ වගේම 120 Hz refresh rate එකක් එක්ක ආපු හොඳ ඩිස්ප්ලේ එකක් විදිහට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ හඳුන්වන්න පුළුවන්. ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් එක ඉතාමත් හොඳ බැටරි එකක් මට බලා ගන්න පුළුවන් වුණා. විශේෂයෙන්ම මිලිඇම්පියර් hour 5160ක බැටරි එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ මට බලා ගන්න පුළුවන් වුණා. ඒකට 18 watt fast charging system එකකුත් මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. කොහොම නමුත් මෙන්න මේ බැටරි එක සාමාන්‍යයෙන් වාට කිසි ප්‍රශ්නයක් නැතුව දවස් එකමාරක් දවස් දෙකක් වා normal usage එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම heavy gamer කෙනෙක් වුණත් වාට පැය 6ක් පැය 7ක් අතර screen on time එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තියාගන්න පුළුවන්. ඒ වගේම මේකේ 18 watt fast charging තමයි support කරන්නේ. නමුත් මේකේ box එක අපිට 33 watt fast charge එකක් හම්බ වෙනවා. නමුත් device එකට support කරන්නේ 18 watt. ඉතින් කොහොම නමුත් මේ 18 watt fast charge එක පාවිච්චි කරලා වාට කිසි ප්‍රශ්නයක් නැතුව මේ ස්මාර්ට්ෆෝන් එක පැය දෙකක් ඇතුළත full charge කරගන්න පුළුවන්. එම charge කරගත්තට පස්සේ වාට කිසි ප්‍රශ්නයක් නැතුව මේ ස්මාර්ට්ෆෝන් එක normal usage එක පාවිච්චි කරනවා දවස් එකමාරක් දවස් දෙකක් පාවිච්චි කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේ මේ වීඩියෝ එක මම මුලින්ම කිව්වා මගේ ළඟ තියෙන මේකේ 8GB variant එක තියෙන ස්මාර්ට්ෆෝන් එක. ඒ කියන්නේ මේකේ 8GB RAM එකක් 256GB internal storage එකක් මේ ස්මාර්ට්ෆෝන් එකේ මට බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම ඔයාලට මේකේ RAM එක මදි නම් ඔයාලට extend කරගන්න පුළුවන් තවත් 8GB වෙන එකක්. ඉතින් මම හරියට දන්නේ අනිත් variant වල තියෙන ස්මාර්ට්ෆෝන් වල කොහොමද virtual RAM එක add කරගන්න තියෙන්නේ කියලා. නමුත් මේ ස්මාර්ට්ෆෝන් එකේ නැත්තම් 8GB RAM එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකේ 8GB තවත් add කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම ඔයාලට 16GB RAM එකක් විදිහට මේක පාවිච්චි කරගන්න පුළුවන් virtual add කරලා. ඒ වගේ මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන chipset එක ගැන කතා කරද්දී මේ price එකේ තාමත් හොඳ chipset එකක් මේකට දාලා තියෙනවා. MediaTek Helio G81 Ultra කියන chipset එක බලා ගන්න පුළුවන්. ඒ වගේම 13C එකේ තිබ්බේ Helio G85 chip එක. හැබැයි ඒ chip එකට වඩා Helio G81 Ultra කියන chip එක performance ටිකක් improve කරලා තියෙනවා. ඉතින් ඒක ගොඩක් හොඳ දෙයක්. ඉතින් Antutu benchmark result එකනොත් ලක්ෂ 2කට වඩා හොඳ ස්කෝර් එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන් වුණා මට. මොකද මේකේ 8GB variant එක නිසා ඉතාමත් හොඳ ස්කෝර් එකක් බලා ගන්න පුළුවන් සහ මේක games play කරගන්න උනත් ඉතාමත් හොඳ games කීපයක් මේකේ play කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම මේකේ COD mobile game එක play කරලා බැලුවා. මේක medium setting වලින් play කරගන්න පුළුවන් වුණා සහ මට lag එකක් බලා ගන්න හම්බුනේ. ඉතාමත් හොඳ smooth game quality එකක් මට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ COD mobile එකෙන් බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම මේකේ Android 14 version එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඊට උඩින් base වෙච්ච Xiaomi ලගේ HyperOS එකක් මෙන්න මේක බලා ගන්න පුළුවන්. ඉතින් HyperOS එකක් ඉතාමත් හොඳ OS එකක් විදිහට හඳුනන්න පුළුවන්. විශේෂයෙන්ම budget smartphone වලට ඉතාමත් හොඳ performance මෙන්න මේ HyperOS එක through ගන්න පුළුවන්. කොහොම නමුත් Android 14 version එක මේකේ තියෙනවා සහ ෆෝන් එක මට හම්බෙච්ච ගම අප්ඩේට් එකකුත් ආවා. ඉතින් ඔයාලට අප්ඩේට් කරලා මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරගැනීමේ හැකියාවක් තියෙනවා. අවසානයේ වශයෙන් අපි කතා කරමු මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරා එක මොන වගේද කියලා. මේ ස්මාර්ට්ෆෝන් එකේ බැක් එකේ ට්‍රිපල් කැමරා සෙටප් එකක් අපිට බලා ගන්න පුළුවන්. මේකේ 50 මෙගාපික්සල් මේන් කැමරා එකක්, ඒ වගේම ඩෙප්ත් සෙන්සර් එකක් වගේම ඇක්සිලරි ලෙන්ස් එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම 13 මෙගාපික්සල් සෙල්ෆි කැමරා එකකුත් මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. කොහොම නමුත් මේ ස්මාර්ට්ෆෝන් එකේ මේන් කැමරා සෙටප් එක ගැන කතා කරද්දී මේ ස්මාර්ට්ෆෝන් එක ඉතාමත් හොඳ ඩයිනමික් රේන්ජ් එකක් මට බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම sharpness quality එකත් කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතාමත් හොඳ මට්ටමක තියෙනවා. සාමාන්‍ය මේ වගේ price range එකට වැඩක් ගන්න පුළුවන් කැමරා setup එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. ඒ වගේම selfie කැමරා එකත් මේ price එකේ කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතාමත් හොඳ ස්කින් ටෝන් එකත් එක්ක ඉතාමත් හොඳ selfie photos කිහිපයක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ capture කරගන්න පුළුවන්. විශේෂයෙන්ම social media වලට photos upload කරනවා නම් කිසි ප්‍රශ්නයක් නැතුව මේක ඉතාමත් හොඳ මට්ටමේ selfie photos capture කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ වීඩියෝ වා රෙකෝඩ් කරනවා නම් ඔයාලට මේක රෙකෝඩ් කරගන්න පුළුවන් ඉන්නේ 1080p 30 fps වලින් විතරයි. ඉතින් ඊට වඩා එහයින් ඔයාලට මේක වීඩියෝස් රෙකෝඩ් කරගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඔන්න ඔය තමයි මෙන්න මේ Redmi 14C ස්මාර්ට්ෆෝන් එක ගැන මට ප්‍රධාන වශයෙන් කතා කරන්න තියෙන දේවල් ටික. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක රුපියල් 38000 ඉඳන් රුපියල් 46000 වෙනකන් ඔයාලට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ආ කැමති variant එකකින්
මේ ස්මාර්ට් ෆෝන් එක මිලදී ගන්න පුළුවන්. ඔයාලා ළඟ අතේ තියෙන මුදලත් එක්ක කොහොම නමුත් ඉතාමත් හොඳ ඩිවයිස් එකක් එහෙම නැත්නම් මේ ප්‍රයිස් එකට ගන්න පුළුවන් ඉතාමත් හොඳ ඩිවයිස් එකක් විදියට මේ ස්මාර්ට් ෆෝන් එක හඳුනන්න පුළුවන්. ඉතින් ඔයාලට මොකද ඉතින් මෙන්න මේ Redmi 14C ස්මාර්ට් ෆෝන් එක ගැන සහ ඔයා ඇත්තට මේ ස්මාර්ට් ෆෝන් එක ගන්නවද සහ ඔයාගේ අදහස මොන වගේද කියලා පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම තාමත් SL Section YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙන් තියෙන subscribe button එක subscribe button එක click කරලා ඊට පස්සේ තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා තාමත් මාව follow කරන්නේ නැත්නම් Instagram එකේ Facebook එකේ ඒ වගේම TikTok එකේ ඉතින් follow කරන්න. ඒ වගේම මේ වීඩියෝ බෙල් වලට ඔයාලට ගොඩක් ස්තුතියි. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකක් අපි හම්බෙන එක ඔයාට ජය වේවා.